මේ ඇත්තමයි අයියේ, මොකද්ද අයියේ මේ මස් ජාතිය? පුදුම රහක් දින්නේ. ඔය මල්ලි මේ ගස් මුවානේ. ගස් මුවා. ඒ මං නම් ඇහුවම ඒ ගස් මුවා ඒක. අයියා අපි කිත් මුවා දන්නවා, කිනි මුවා දන්නවා, වැලි මුවා දන්නවා, ගස් මුවා නම් දන්නේ නෑ. හැබැයි ගස් මුවා හරි රහයි නේද? ගස් මුවා උස උස උස. හරි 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 බං. උඹලා ඔය කිව්වට ඕක මේ කැලේ විතරක් නෙවෙයි. ගම්වල උඹලගේ වතු වල අරේ මේ ඉන්නවා. අපේ ඉන්න බං මීමි ඉන්නවා නම් මානේ. ගස් මුවා සීන් එක නෑ. නැත්තේ මොකද බං? පහුගිය කාලේ ඔය සත්තුන්ට වෙනම දූපතකුත් වෙන් කරන්න ගියා. ඒ මේ ඒ කියන්නේ අර නැත්ත දිග අර ගස්වල කුරුම්බැටි කන වඳුර වගේ එකද අයියේ? ඔව් ඔව් බං. අපි ඕකට ගස් ගෝනා කියලා කිව්වට ඉතින් උඹලා පැත්තේ කියන්නේ රිලව කියලානේ.